ගයිස් ඉතින් කොහොමද ඔන්න ඉතින් ගොම පොඩ්ඩක් කන වීඩියෝ බලමුද? පොඩ්ඩක් වෙනස් මේක. ඔන්න ඉතින් යාළුවනේ අද මම කන්න යන්නේ ගොම. ගොඩක් දෙනෙක් මට කියලා තිබුණා ගොම එක්ක සීනි කන වීඩියෝ එකක් කියලා. ඔන්න ෂුගර් කප් එකක් මං ගෙන අර ඉන්නේ මිසස් රත්ති. මේ විදිහට උඩින් සීනි ටික ගානිෂ් කරගන්නවා. මාරම ටේස්ට් එකක් තියෙන්නේ. බලමු. කනවද? ඔයාලා කනවද? හොඳ රොමැන්ටික් කවුලගේ පුක් ගඳක් එන්නේ. මිසස් කව්ගේ පුක් ගඳ එනවා. මාරම රොමැන්ටික් ස්මෙල් එකක්. අපි ගහක කොළයක කෑල්ලකුත් කඩලා කමු මේවත් එක්ක. ඇත්තටම මේක ෆ්‍රීස් කරලා අරගෙන කාලා බලපල්ලා අයිස්ක්‍රීම් එක වගේ වෙනවා. කූල් කරලා ගත්තොත්. මෙහෙම නෝමල් කනකොට ඒත් මාර රහයි. කාලා බලමු.